අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ ඩේටාබේසස් ගැන. ඔයගොල්ලන් මගේ කලින් වීඩියෝස් බලලා ගොඩක් අය අහලා තිබ්බා ආයේ වීඩියෝ එකක් කරන්නේ නැද්ද කියලා. තියෙන වැඩත් එක්ක මට වීඩියෝ එකක් කරන්න තරම් වෙලාවක් තිබ්බේ නැහැ. ඒ වගේම සමහර රික්වෙස්ට් කළා තිබ්බ ඩේටාබේසස් ගැන කරන්න කියලා. ඒ නිසා තමයි මම ඩේටාබේසස් කරන්න ගත්තේ මේ වීඩියෝ එකේ ඉඳලා. ඔයගොල්ලන්ගේ ෆීඩ්බැක්ස් ඔක්කොටම thank you. ඒක මුලින්ම කියන්න ඕන. දැන් අපි අපේ වීඩියෝ එක පටන් ගමු. ඩේටාබේසස්. ඇයි අපි ඩේටාබේසස් ගැන ඉගෙන ගන්න? හිතන්න අපි ඇප්ලිකේෂන් එකක් හදනවා. අද වෙනකොට ගොඩාක් ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම්ස් තියෙනවා. ඒ වගේම ඩේටාබේසස් වර්ග ගොඩක් තියෙනවා. මේ දෙක අතර වෙනසත් මම මේ වීඩියෝ එකේදී කියලා දෙනවා. අපි කොහොමද ඩේටාබේස් එකක් තෝරගන්නේ අපේ ඇප්ලිකේෂන් එකට? මේ තියෙන ඩේටාබේසස් ඕන එකක් පාවිච්චි කරලා හදනවා කියන්නේ අපි මේ process එක කරන්නේ දැනගෙන නෙමෙයි කියන එක. ඔයා හදන ඇප්ලිකේෂන් එකට අවශ්‍ය වෙන ෆීචර්ස් නැත්තම් ඒකේ තියෙන ෆන්ක්ෂනලිටීස් අනුව ඩේටාබේස් එකක් හරියටම තෝරගන්න ඕන. එහෙම තෝරගන්නේ කොහොමද කියලා මේ වීඩියෝ එකේදී මම ඔයගලන්ට කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා. ඩේටාබේස් එකක් කියලා කියන්නේ මොකක්ද? ඩේටාබේස් මැනේජ්මන්ට් සිස්ටම් එකක් කියලා කියන්නේ මොකක්ද? ඩේටාබේස් එකක් කියලා කියන්නේ ඩේටා කලෙක්ෂන් එකක්. කියන්නේ collection of data. මෙතන මේ collection කියන එක collection කියලා ටර්ම් එකක් එන NoSQL වලදී ඒකත් එක පටලවා ගන්න එපා. මෙතන collection කිව්වේ දත්ත සමූහයක් කියන එක. ඊළඟට database management system එකක් කියලා කියන software එකක්. ඔයගොල්ලන් ඔය පාවිච්චි කරන MySQL, MariaDB, Oracle, ඊළඟට MongoDB, තව Cassandra ඔය තියෙන්නේ database management systems. මේවා අපිට facilitate කරනවා අපිට data manage කරගන්න. data store කරලා තියාගන්න අපිට ඕනලාට data ගන්න ඒවයින් facilitate කරනවා. එතකොට database management system එකක් කියලා කියන්නේ software එකක්. ඒකෙදි අපි databases වල data දාලා ඒ software එක මගින් ඒක manage කරගන්නවා. ඒතර databases මොනවද? example එකක් විදිහට ගන්න. ඔයා හදන මොකක් හරි application එකක්. ඔයා retail shop එකකට තොග කඩේකට software එකක් හදනවා කියනකො stocks තියාගන්න විදිහ. retail shop කියලා නමින් ඔයාගේ database එක හදනවා. ඒක හදන්නේ MySQL වලින්. එතකොට ඔයාගේ database management system එක මොකද්ද? MySQL. ඔයාගේ database එක තමයි ඒ MySQL වලින් හදපු retail shop කියන database එක. ඒක තමයි ඔයාගේ data ඒ ඔයාගේ application එකේ data store කරලා තියාගෙන තියෙන්නේ. ඒක තමයි database එක. හරිද? ඔයගොල්ලන් databases ගැන කතා කරද්දී ගොඩක් frequently ඔයගොල්ලන් අහලා ඇති terms දෙකක් ගැන. SQL and NoSQL. මොකක්ද මේ terms දෙක? SQL කියලා කියන්නේ standard query language කියන එක. NoSQL කියලා කියන්නේ එතකොට ඒකට මෙහෙම meaning එකක් නැහැ. මොකද්ද මුලින්ම SQL කියලා කියන්නේ? tables වල data දාලා ඒ අතර relations තියාගෙන අපි data store කරගන්නේ මොනවලද? MySQL වල, ඊළඟට Microsoft වලින් දෙන තව SQL එකක්, ඊළඟට Oracle වල SQL පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම MySQL වලින්ම අපේ එකක් තියෙනනේ MariaDB කියලා. ඒතර ඒ වලදී tables වල data store කරලා tables අතර relations දාගෙන තමයි අපි database එකේ data handle කරන්නේ. එතකොට ඒ කියන්නේ ඒ database management systems වල SQL තමයි පාවිච්චි කරන්නේ. NoSQL කියලා කියන්නේ මොකක්ද? NoSQL වලදී tables relations පාවිච්චි වෙන්නේ නැහැ. ඕගොල්ලන් අහලා ඇති acid කියලා term එකක්. lab එකේ තියෙන acid නෙමෙයි acid කියලා term එකක්. databases වලදී කතා කරන්නේ. මොකක්ද මේ acid කියලා කියන්නේ? A වලින් කියන්නේ atomicity. C වලින් කියනවා consistency. I වලින් කියනවා isolation. D වලින් කියනවා durability. මේ ඇසිඩ් කියලා ටර්ම් එක මම ඔයගොල්ලන්ට ඉස්සරහට මේ දේවල් කියලා දෙන්නම්. බැංක් එකක් කියලා ගන්නකො. බැංක් එකක ඩේටාබේස් එකක් ගත්තොත් එයා හරියම බිසි කෙනෙක්. ඇයි? එකම වෙලාවේ concurrent users කියන්නේ එකම වෙලාවේ ඩේටාබේස් එක පාවිච්චි කරන අය ගොඩාක් ඉන්නවා. atomicity කියලා කියන්නේ එක transaction එකක් ගත්තොත් එකෙන් කොටසක් විතරක් සිදු වෙලා කොටසක් විතරක් සිදු නොවී තියෙන්න බෑ. මම සල්ලි දානවා කියන එක transaction එකක්. එතකොට ඒකෙන් දැන් ඩේටාබේස් එකට අදාළව ඒ transaction එකේ ඩේටාබේස් එකත් එක්කනේ ගනුදෙනු කරන්නේ. ඒතර ඩේටාබේස් එකේ මුලින්ම බලනවා මං ඉල්ලන ගාන තියෙනවද කියලා. ඊට පස්සේ මං ඉල්ලන ගාන තියෙනවා නම් ඒක ප්‍රොසීඩ් කරනවා. කළා මගේ බැලන්ස් එකෙන් account balance එකෙන් ඒක අඩු කරනවා. එතකොට ඔන්න ඔය procedure එකක් තියෙනවනේ transaction එකක් කියලා කිව්වම. එතකොට atomicity වලින් කියන්නේ transaction එකක් සම්පූර්ණයෙන්ම සිද්ධ වෙන්න ඕනේ. එහෙම නැත්නම් සිදු නොවී තියෙන්න ඕනේ. අපි මේ terms ගැන ඉස්සරහට කතා කරමු. එතකොට මෙන්න මේ acid කියන එක තියෙන්නේ SQL වල විතරයි. NoSQL වල acid නැහැ. ඒකත් මතක තියාගන්න. දැනට මම ඇසිඩ් ගැන වීඩියෝ එකක් වෙනම කරන්න. එතකොට ඇයි NoSQL කියලා එකක් හදන්න කියලා SQL පාවිච්චි කරන්නේ?
දැන් ඔයා කරන වැඩේට ටේබල්ස් වල ඩේටා දාලා රිලේෂන්ෂිප්ස් හදලා ගන්න එක හරියන්නේ නැති වෙන්න පුළුවන්. මං හදන ඇප්ලිකේෂන් එකට JSON ෆයිල්ස් වල වැලියුස් දාලා key value pairs විදිහට තියාගන්න එක සක්සස් නොවෙන්න පුළුවන්. අන්න ඒ අනුව ඔයා කරන වැඩේ අනුව ඔයාට හරියන database management system එක මොකක්ද? SQL එකක්ද NoSQL එකක්ද කියලා ඔයාට තෝරගන්න පුළුවන් වෙන්න ඕන. NoSQL කියලා කියන්නේ ඕල්ටර්නේටිව් එකක් හොයාගෙන යනකොට හම්බ වෙච්ච එකක්. ඒතර ඒ ඕල්ටර්නේටිව් එකක් හොයාගෙන යන්නේ ඇයි? අර විදිහට SQL වලින් හැම දෙයක්ම පාසුවෙන් කරන්න බැරි නිසා. ඇයි මෙහෙම ඕල්ටර්නේටිව් එකක් හොයාගෙන ආවේ? මොනවද මේ දෙක අතර තියෙන වෙනස්කම් කියලායි දැන් අපි කතා කරන්න යන්නේ. පළවෙනි කාරණය ගත්තොත් highly transaction based applications transactions වලට ගොඩක් support කරනවා SQL. transaction එකක් කිව්වම දැන් ඔයා හිතනවා ATM එකකින් සල්ලි ගන්නවා. එතකොට ඔයාගේ මේ balance එක බලන්න ඕනේ. balance එක බැලුවට පස්සේ ඔයා එකට eligible නම් ඔයාගේ සල්ලි තියෙනවා නම් ඒ සල්ලි දෙන්න පුළුවන් වෙන්න ඕනේ. එතකොට ඔයාගේ ඒ amount එක ඔයාගේ account එකෙන් reduce වෙන්න ඕනේ. ඔහොම process කීපයක් තියෙනවානේ. ඔයා දෙනවා input කරනවා මට මෙච්චර ගණන් දෙන්න කියලා. ඊට පස්සේ ඔයාට එකපාරට මතක වෙනවා ඔයාගේ සල්ලි තියෙනවා. හරි හේතුවක් නිසා ඔයා transaction එක cancel කරනවා. හරිද? ඔය අතරදී real time account එක update වෙනවා නම් ඒ වෙද්දි ඔයාගේ account එකෙන් අරගන්න reduce වෙලා නම් තිබ්බේ ඔයා හිතන්නේ ඒ අතරේ ඔයා check එකක් ලියදෙනවා කාට හරි ඔයාගේ account එකෙන් සල්ලි අඩු වෙන විදියට. අර check එක ගන්න කෙනාට check එකෙන් සල්ලි ගන්න ඔයාගේ account එකේ සල්ලි නැහැ. ඇයි කලින් තිබුණා ඔයා දැන් account එකෙන් සල්ලි ගන්නනේ ආවේ. එතකොට ඔයා මෙච්චර ගාණක් ගන්නවා කිව්වා. ඒ වෙලාවෙම update වුණා නම් bank එකේ database එකෙන් ඔයාගේ account එකෙන් ඒ සල්ලි ගන්න අඩු වෙලා අර චෙක් එක ගන්න කෙනාට ගන්නත් බැරිවෙනවා. හැබැයි ඔයා අන්තිමට ට්‍රාන්සැක්ෂන් එකත් කැන්සල් කරනවා. ඒතර ඔයා සල්ලි ගත්තෙත් නැහැ. පස්සේ ආයෙ අප්ඩේට් වෙයි සල්ලි ගත්තේ නැහැ කියලා. හැබැයි අර වෙලාවේ ඒ කණු අරයට සල්ලි ගන්නත් බැරි වෙනවා. මෙන්න මේ වගේ ප්‍රශ්න වලට SQL වල transaction handling වලදී හොඳ support එකක් දෙනවා. transaction එක ඉවරුණාට පස්සේ database එකට commit කරන්න පුළුවන්. එහෙම features තියෙනවා. එතකොට highly transaction based applications ගත්තොත් SQL හොඳයි. ඒ වගේම මේ ACID support එකත් transactions වලදී වැදගත් වෙනවා කියලා දැනට මතක තියාගන්න. highly transaction based නම් මොකද්ද හොඳ? SQL හොඳයි. දෙවෙනි කාරණේ විදිහට අපි කතා කරමු scalability. එතකොට scalability කියලා කියන්නේ දැන් ඔයාගේ database එකේ data පොඩ්ඩක් නම් තියෙන්නේ. ඔයාගේ නිකන් ඉදිරියදා task ඔයා add කරනවා delete කරනවා task 20කට වැඩිය තියෙන්නේ නැහැ system එකේ. ඔය වගේ එකක් ගත්තොත් අපිට manage කරන්න අමාරු නෑනේ. ඔක ටේබල් එකක දාලා ගන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ සර්වර් එකට ඕක දරා ගන්න පුළුවන්. එහෙම නැතුව ඔයා හිතන්න මුළු ලෝකෙම users ලා පාවිච්චි කරන application එකක් තියෙනවා. real time එකේ services ගන්නවා. ගොඩක් regions වලින් Asian, African හැම region එකේම අය users ලා ඉන්නවා. ඒගොල්ලන් database එක පාවිච්චි කරනවා. application එක පාවිච්චි කරනවා කියන්නේ database එක පාවිච්චි කරනවා කියන එකනේ. අපිත් එක server එකක මේ වගේ system එකක් run කරනවා නම් users ලා ගොඩක් වැඩි වෙද්දි අපේ server එකට request ප්‍රමාණය දරා ගන්න බැරි වෙලා server එක crash වෙන්න පුළුවන්. SQL වගේ පාවිච්චි කරොත් මොකද වෙන්නේ? SQL scalable කරන්න පුළුවන් CPU එක වැඩි කරලා RAM එක වැඩි කරලා ඒ කියන්නේ single server එකක් තමයි තියෙන්නේ. අපිට ඒකේ efficient කරන්න පුළුවන් වෙන්නේ RAM එක extend කරලා නැත්නම් හොඳ powerful CPU එකක් set කරලා එහෙම. single server. හැබැයි single server එකට අර වගේ load එකක් දරා ගන්න අමාරුයි. සාමාන්‍ය server එකක් ගත්තොත්. concurrent users ලට ඒ කියන්නේ එකම වෙලාවේ system එක use කරන අයට ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙන්න server එක crash නොවෙන්නත් අපිට හොඳ විසඳුමක් තියෙනවා. NoSQL database එකක් පාවිච්චි කරන්න පුළුවන්. එතකොට අපිට servers කීප එක මේ database එක තියාගන්න පුළුවන්. මට බේසික් ඉන්ට්‍රෝ එකක් දෙන්න මෙතනදී වුණේ. ඊළඟට අනිත් දේ තමයි query කරන විදිහ. complex queries තියෙනවා නම් query එකක් කියන්නේ මොකක්ද? example එකක් විදිහට නිකන් MySQL වලදී අපි ගන්නවා select මෙහෙම. select all from අපි කියමු customer කියලා table එකක් තියෙනවා කියලා. all select කරන්න. select all from customer කියලා. ඊළඟට customer filter කරලා ගන්න ඕන ගොඩාක් categories වලින්. select all from customer කියලා where clause එකේ අපි දානවනේ age එක කොහොම වෙන්න ඕනද ඊළඟට gender එක මොකක්ද financial records තියෙන නම් වෙනම table එක කොච්චර වගේ ගනුදෙනු කරපු customer කෙනෙක් වෙන්න ඕනේද ඒ වගේ ගොඩක් details අපිට query කරලා ගන්න පුළුවන් transaction history එක බලලා transaction history එක වෙනම table එකකනේ ගොඩක් වෙලාට store කරලා තියෙන්නේ daily customer කෙනෙක් වගේ select කරගන්න ඕන නම් එතකොට transaction history එක බලලා query කරන්න වෙනවා මේ වගේ එකක් complex query එකකට example එකක් විතර ගන්න පුළුවන් මේකට සාපේක්ෂව මීටත් වඩා ගොඩක් complex queries අපේ applications වලදී පාවිච්චි කරනවා එතකොට මේ වගේ complex queries ඕන තැන්වලදී key value pairs විදිහට value store කරලා තියෙන ඒවට වඩා ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා SQL.
මොකද මේ අතර රිලේෂන්ස් තියෙනවනේ. එක එකක් අතර රිලේෂන්ස් තියෙනවා. දැන් අපි NoSQL වලදී ගොඩක් වෙලාවට ඩොකියුමන්ට්ස් වගේ ඩොකියුමන්ට්ස් එහෙම පාවිච්චි කරනවා. ඒතර ඩොකියුමන්ට් දෙකක තියෙන ඒවා අතර ඉන්ටර් රිලේටඩ් බවක් නැහැනේ. ඒ වගේ නෙමෙයි SQL දී අපිට ඕන විදිහට කනෙක්ට් කරන්න පුළුවන්. එතකොට කම්ප්ලෙක්ස් ක්වෙරීස් පාවිච්චි කරනවා නම් SQL හොඳයි. හැබැයි දැන් මෙතන මම කිව්වේ එක්සාම්පලයක් විදිහට දැන් කම්ප්ලෙක්ස් ක්වෙරීස් වලට SQL හොඳයි කියලා කිව්වේ NoSQL වලින් කම්ප්ලෙක්ස් ක්වෙරීස් කරන්න බෑ කියන එක නෙමෙයි. හැම ලැන්ග්වේජ් එකකින්ම නැත්නම් ටෙක්නික් එකක්ම ඒ නිර්මාණය කරන්න පුළුවන් තරම් ඉස්සරහට ඒක අරගෙන යනවා. ඒ කියන්නේ ඒ දේනොත් අර දේවල් කරගන්න පුළුවන්. ඒත් ඊට වඩා ලේසියෙන් කරගන්න පුළුවන් SQL පාවිච්චි කරලා. ඒකයි මම කියන්නේ. මෙතනදී ඊළඟට ඒ වගේම දැන් ස්කේලබිලිටි ගත්තොත් SQL වලත් ටෙක්නොලොජි කියන එක ඉවෝල්ව් වෙනවනේ. දවසින් දවස අලුත් දේවල් එකතු වෙනවා. වෙන සර්වර්ස් වල රන් කරන්න ඒව ගැන දිගින් දිගට එක්ස්පෙරිමන්ට්ස් තියෙනවා. ඒ වගේම දැනටමත් හොයාගෙන තියෙනවා. එතකොට ඒ වලුත් මේ දේවල් කරගන්න පුළුවන්. ඒ වුණාට හැමදාම කරගන්න පුළුවන් වඩාත්ම ලේසි විදිහක් තියෙනවානේ. එකම ටාස්ක් එක ඉක්විප්මන්ට් එකකින් ලේසියෙන්ම කරගන්න පුළුවන් වෙන්න පුළුවන්. තවත් ඉක්විප්මන්ට් එකකින් ටිකක් අමාරුවෙන් කරගන්න පුළුවන් වෙනවා. එතකොට අපි තෝරගන්නේ අර ලේසියෙන්ම කරගන්න පුළුවන් විදිහනේ. අන්න ඒක නිසා තමයි අපි මේ SQL and NoSQL අතර ඩිෆරන්සස් බලලා අපේ ඩේටාබේස් එකට අපේ වැඩේ ලේසියෙන්ම කරගන්න අපි බලන්නේ. එතකොට අපිට හරියන ඩේටාබේස් එක තෝරගන්න පුළුවන්. NoSQL ගත්තොත් key value pairs විදියට data store කරගන්න එක තියෙනවා. ඊළඟට document stores ගොඩක් වෙලා document stores වල key value pairs තමයි පාවිච්චි වෙන්නේ. ඊළඟට column families කියලා තියෙනවා. ඊළඟට graph databases කියලා જાතියක් තියෙනවා. සමහර විට ඔයගොල්ලෝ මේ දේවල් ගැන දන්නවා ඇති. සමහර විට මේ අද අලුතින් දැනගත වෙන්නත් පුළුවන් මේ විදියට data store කරන්න පුළුවන් විදිහ තියෙනවා. graph database වලදී graph එකක් පාවිච්චි වෙන්නේ. ඒ කියන්නේ normally අපි graph එක දැන් උදාහරණයක් දෙන්න මැප් එකක් ගන්නකො. අපිට මැප් එකක් උනත් ස්ටෝර් කරලා තියාගන්න පුළුවන් graph database එකක් පාවිච්චි කරලා. එක්සැම්පල් එකක් විදිහට cities අතර මැප් එකක් පාවිච්චි කරනවා නම් මේ වගේ මැප් එකක් ගත්තොත් දැන් මේ තියෙන එක නගර. මේ තියෙන ඒවට තියෙන paths. මේ විදිහට paths තියෙන්න පුළුවන්. එතකොට මේ cities වල descriptions මේවා ස්ටෝර් කරලා තියාගන්න පුළුවන්. මේවට nodes කියලා කියන ඕගොල්ලන් graphs ගැන දන්නවා ඇති. normal අපි graph එකක් කියලා කියන්නේ මේ වගේ දෙයකටනේ. මේවට කියන edges කියලා, මේවට කියනවා nodes කියලා. vertices කියලා කියන මේවට කියනවා edges කියලා. එතකොට මේ vertices නැත්තම් nodes වල අපිට value store කරලා තියාගන්න පුළුවන්. ඒ වගේම මේ edges වලත් value store කරලා තියාගන්න පුළුවන්. අපිට ඕන නම් මෙතන city එකේ population එක, يعني ජනගහනය කොච්චර ඉන්නවද? city එක ගැන ඕන data city එකේ නම මොකක්ද? ඊළඟට මෙතන මේ පාරේ කොච්චර දුරයිද කියලා මේ edge එකේ අපිට store කරලා තියාගන්න පුළුවන්. දැන් මෙතන ගත්තොත් මෙතන paths කීපයක් තියෙනවා. එහෙම වෙන්න පුළුවන්. ඒ වගේම එකම city එකට මේ විදිහට paths වලින් යන්න පුළුවන්. ඒතර මෙන්න මේ වගේ data අපිට graph එක පාවිච්චි කරලා store කරලා තියාගන්න පුළුවන්. graph database එකක් කියන්නේ මේ වගේ එකකට. map එක කියන්නේ මේ graph database එකෙන් කියන්නේ එකම දේ නෙමෙයි. නිකන් කරන්න පුළුවන් එක දෙයක් ගැන මම example එකක් විතරයි කිව්වේ. ඊළඟට column families columns match කරලා data store කරගන්න. එතකොට මේ NoSQL ගාම ලොකු scale එකක් තියෙනවා. ඒ වගේම SQL වලුත් ඔයාලා දැනට දන්න දේවල් වලට අමතරව කරගන්න පුළුවන් ගොඩක් වැඩ තියෙනවා. අද මට මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට කියලා දෙන්න ඕනුනේ මෙන්න මේ දේවල් ටික තමයි. කොහොමද ඩේටාබේස් එකක් තෝරගන්නේ, මොනවද තියෙන වෙනස්කම්, මේ වගේ දේවල්. ටෙක්නොලොජි කියන්නේ දවසින් දවස අලුත් වෙන දෙයක්. එතකොට අලුත් දේවල් එකතු වෙනවා. දැන් SQL NoSQL දෙකම පාවිච්චි කරලා හදන database management systems තියෙනවා. ඒ වගේ දේවල්ුත් ඔයගලන්ට දැනගන්න පුළුවන්. ඒ වගේ දේවල් පාවිච්චි කරනකොට කොහොමද ඒකේ වැඩ සිද්ධ වෙන්නේ කියලා ඔයගලන් දැනගෙනයි පාවිච්චි කරන්නේ මේ concepts ඉගෙන ගත්තාම. ඒ නිසා මේ තමයි බේස් එක. මේ බේස් එක ඉගෙන ගන්න එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. දැන් ඔයගලන් දන්නවා database එක තෝරගන්නකොට කොහොමද ඒක තෝරගන්න ඕනේ කියලා. මොනවද අපේ සිස්ටම් එකෙන් වෙන්න ඕනේ? ඒ අනුව අපි කොහොමද data store කරගන්න ඕනේ? මොනවද තියෙන functionalities? transactions සිද්ධ වෙනවද? සිස්ටම් එකේ database එක මොන විදිහේ වෙන්න ඕනද? අන්න ඒ අනුව තමයි අපි අපිට ගැලපෙන database management system එක තෝරගන්නේ. එහෙනම් මම හිතනවා අද මේ වීඩියෝ එකෙන් කරපු දේවල් ඔයගලන්ට තේරුම් යන්න ඇති කියලා. ඒ වගේම සමහර concepts මම අද මෙතන explain කරේ නැහැ. අපි ඒවා ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඔයගලන් තාම අපේ channel එකට subscribe කරලා නැත්නම් මේ දේවල් ඔයගලන්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරලා තියන්න, bell icon එක click කරලා තියන්න. එතකොට ඔයගලන්ට ඊළඟ videos එද්දි දැනගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. Thank you very much.